සුබ දවසක් කියලා පිළිගන්නවා riview.lk YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්නේ මම අලුතෙන් ගත්තු BM800 microphone එක සහ V8 sound card එක ගැන. ඉතින් අපි මුලින්ම BM800 microphone එකේ unboxing video එකට යමු. ඉතින් මේක තමයි BM800 microphone එකේ box එක. මම මේ box එක unbox කරගන්නවා. ඉතින් අපි box එක unbox කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ items ටික arrange කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් තමයි අපේ BM800 microphone එක hold කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉස්සරහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේක අපි use කරන්නේ කියලා. මේක තමයි අපේ BM800 microphone එකට හම්බෙන filter එක. ඒ වගේම මේ තමයි BM800 microphone එකේ cable එක. ඉතින් මේක තමයි අපේ BM800 microphone එක. ඉතින් අපි ඊළඟට බලමු V8 sound card එකේ unboxing video එක. ඉතින් මේක තමයි අපේ V8 sound card එකේ box එක. දැන් මම box එක unbox කරගන්නවා. ඉතින් මේක තමයි අපේ V8 sound card එක. ඉතින් මේ V8 sound card එකේ dynamic port එකක්, condenser mic port එකක්, headset port එකක්, earphone speaker port එකක් සහ charging port එකකුත් ඔයගලන්ට දීලා තියෙනවා. ඉතින් මේ live 1 and 2 කියන එකෙන් තමයි අපි record කරන audio එක අපේ computer එකට insert කරගන්නේ. ඉතින් මේක ගැන මම ඉස්සරහට කියලා දෙනවා. ඉතින් මේක ඉස්සරහ පැත්ත බැලුවොත් මෙන්න මේ විදිහට අපිට කැමති විදිහකට options ටිකක් දීලා තියෙනවා. ඉතින් මේ options වලින් අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ recording කියන option එක සහ මෙන්න මේ monitor කියන option එක. ඉතින් මේ monitor කියන option එකෙන් තමයි අපි මේ sound card එකට connect කරන headset එකේ volume එක change කරගන්න තමයි මෙන්න මේ monitor කියන option එක use කරන්නේ. ඒ වගේම මෙන්න මේ recording කියන option එකෙන් තමයි අපි record කරන audio එකේ volume එක වෙනස් කරගන්න තමයි මෙන්න මේ recording කියන option එක use කරන්නේ. ඉතින් අපි ඊළඟට බලමු pop shield එකේ unboxing video එක. ඉතින් මම දැන් මේ pop shield එකේ box එක unbox කරගන්නවා. ඉතින් අපි ඊළඟට යමු BM800 microphone එකේ stand එකේ unboxing video එකට. ඉතින් මම box එක unbox කරගන්නවා. box එක unbox කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ stand එක setup කරලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ BM microphone එක connect කරන්න කියලා. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ microphone එක අපේ table එකට connect කරගන්න කියලා. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ microphone එක අපේ cable එකට ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ BM800 microphone එක අපේ computer එකට connect කරන්න කියලා.
ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ VM800 මයික්‍රොෆෝන් එක අපේ ටේබල් එකට කොහොමද කනෙක්ට් කරන්නේ කියලා. ඉතින් අපි ඊළඟට යමු V8 Sound card එකට. ඉතින් මේ V8 Sound card එකේ power button එක මෙන්න මේ විදිහට විනාඩි 2-3ක් ක්ලික් කරන්න. ඉතින් අපි මුලින්ම මේ charging port එකට connect කරනවා USB cable එක. ඒ USB cable එකේ අනිත් පැත්ත අපේ කම්පියුටර් එකේ USB port එකට කනෙක්ට් කරනවා. ඉතින් අපි මේ condenser mic port එකට අපේ VM800 microphone එකේ cable එක කනෙක්ට් කරනවා. ඉතින් මම ඊළඟට මෙන්න මේ earphone speaker කියන port එකට මගේ earphone එක connect කරනවා. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ මේ live 1 and 2 කියන එකෙන් ඔයාලට කැමති එකකට connect කරගන්නවා. ඔයාලට කැමති එකකට මෙන්න මේ cable එකේ USB පැත්ත මෙන්න මේ live 1 කියන එකට connect කරනවා. ඉතින් ඒකේ audio cable එක අපේ computer එකේ audio cable එකට connect කරනවා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට message එකක් එනවා. එතකොට ඕගොල්ලෝ මෙන්න මේ විදිහට okay click කරන්න. ඉතින් මේ charging cable එක ඔයාගේ computer connect කරනකොට settings වලට ගියාම මෙන්න මේ විදිහට පෙන්නනවා නම් මෙන්න මේ විදිහට settings ටික හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් මේ mic එක audio test එකක් කරලා පෙන්නන්නම්. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න මගේ YouTube channel එක subscribe කරලා එතන එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න.